සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝම සෙල් පංචා YouTube channel එකට ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ සෙල් පංචා YouTube channel එකේ නේ තවත් මේ මනේ වීඩියෝ එකක් යාළුවනේ. ඉතින් මම අදත් ඔයාලට ගෙනාවා දැන් යාළුවනේ තවත් අලුතෙන්ම ආපු USDT හොයා ගන්න පුළුවන් සුපිරිම සයිට් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම දිගටම වීඩියෝත් එක රැඳිලා ඉන්න. ඔයාලට වීඩියෝ එක අවසානයේදී live withdrawal proof එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා 100ක් විශ්වාසවන්ත ඔයාලට මේ සයිට් එක කරා USDT උපයා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් 100%ම විශ්වාසවන්තව හින්දා තමයි යාළුවනේ මම මේ විදිහට මේ වීඩියෝ එක ඔයාලට ගේන්නේ. ඒකින්ද බය නැතුව මේකේ වැඩ කරන්න කියන එක මුලින්ම මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට USDT පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් USDT හොයාගන්න ආසාවක් දක්වන කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා යාළුවනේ. ඒක නිසා ස්කිප් නොකර දිගට වීඩියෝත් එක රැඳිලා ඉන්න කියන එක මුලින්ම මතක් කරන්න ඕනේ. ඒ වගේම වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයා තාම සෙල් පංචා අපිත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් ඔයා අද නම් අපේ වීඩියෝ බලන්නේ අන්තර්ජාලයෙන් මුදලන්ට ආසාවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යෙන් පාර තියෙන රට සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා එහා පැත්තේ පතන බෙල් අයිකන් කෝල් දාලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ නොටිෆිකේෂන් නම් මාර්ගෙ මුලින්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ කොන්දා කියලා හිතනවා නම් ඔයාලට මේ වීඩියෝ එකක් ලැබුණා නම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාලා මේ තරතුරු දන්තිය වගේ ඔන්න දැනගන්න මතක ඇති වීඩියෝ එක ෂෙයා කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක ගැන හිතන අදහස් ඔයාලට ඇති වෙන කරලා හැමදේම පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ ඉතින් හැමදාම ඔයාලා පහල කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කළා මම මේ සයිට් එකේ link එක දාලා තියනවා. ඉතින් ඔයාලට ගොඩක් පහසුවෙන් පුළුවන් ඒ link එක press කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එක කරන්න. ඉතින් මේක තමයි යාළුවනේ සයිට් එකේ රෙජිස්ටර් වෙන්න තියෙන ඉන්ටර්ෆේස් එක. ඉතින් මේ ගැන කතා කරන්න කලින් පොඩි දෙයක් කියන්න ඕනේ. ඉතින් ඔයාලා මේ සයිට් එකේ අනිවාර්යයෙන්ම ආයෝජනයක් කරලා තමයි ඔයාලට මුදල් උපයා ගැනීම හැකියාවක් තියෙන්නේ. ඉතින් ආයෝජනය කරලා මුදලක් උපයා ගන්න කැමති කෙනෙක් රිස්ක් එකක් අරගෙන මුදලක් උපයා ගන්න කැමති කෙනෙක් මේ වීඩියෝ එක බලලා මෙතනින් ඉස්සරහට වැඩ කටයුතු කරන්න කියන එක මතක් කරනවා. ඉතින් එහෙම නැතුව රිස්ක් එකක් නැතුව මේ මනි ෆීල්ඩ් එක සාර්ථක වෙන්න බෑ. ඉතින් මම හැමදාමත් මතක් කරනවා ඒක. ඉතින් ඒක විශ්වාස කරන ගොඩක් පිරිසක් ඉන්නවා. ඒ අය මේ සයිට් වල ආයෝජනය කරලා ලොකු මුදල් උපයලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට WhatsApp group එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා ඒ රිස්ක් එක ගන්න පුළුවන් අය විතරක් මේක වැඩ කරන්න. ඉතින් මම කරන්නේ ඔයාලට මේ අලුතෙන් එන සයිට් විශ්වාසවන්ත සයිට් ඔයාලට අඳුනලා දෙන එක. ඉතින් ඒ වගකීම රිස්ක් එක ගන්න පුළුවන් අය තමයි මේ වීඩියෝ එක බලලා මේක වැඩ කරන්න ඕනේ. එහෙම රිස්ක් එකක් ගන්න බැරි කට්ටිය මේ වගේ ආයෝජනය කරලා මටවත් channel එකකට දොස් කියන්න එපා කියන එක මුලින්ම මතක් කරන්න ඕනේ යාළුවනේ. ඉතින් මම කරන්නේ ඔයාලට මේ අලුතෙන් එන සයිට් පිළිබඳව හඳුන්වලා දීම. ඉතින් මම මේ සයිට් වල වැඩ කරනවා. ඉතින් මම ඔයාලට live ඒ දේවල් කරලා පෙන්නනවා. ඉතින් ඒක නිසා ඒ සම්බන්ධයෙන් ඒ වගකීම රිස්ක් එක මට ගන්න පුළුවන් නිසායි මම එහෙම කරන්න කියන එක මතක් කරනවා. ඉතින් ඒක මතක් කරේ යාළුවනේ එන සමහර කමෙන්ට් ඒ වගේම සමහර ප්‍රශ්න නිසා තමයි මම ඒක මතක් කරේ. ඉතින් කැමති කෙනෙකුට තමයි මේක කිසිම බලකිරීමක් නෑ මේ සම්බන්ධයෙන්. කැමති කෙනෙක් මේක කරලා මුදලක් හොයාගන්න කියන එක තමයි මම මතක් කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේකේ account එකක් හදාගෙන ඉස්සරහට වැඩ කරන්න කියලා. ඉතින් ඔයාලා බලා ගන්න වඩා මෙතන please input your email කියන තැනට ඔයාලා වැඩ කරන email address එක ලබා දෙන්න. ඉතින් ඊට පස්සේ මෙතන please enter the login password කියන තැනට හැමදාමත් කියන වගේ හොඳ strong password එක ලබා දෙන්න. capital ලකුණක් simple ලකුණක් symbol එකක් ඉලක්කමක් සහිතව characters 8කට වඩා වැඩි හොඳ strong password එකක් මෙන්න මෙතනට ලබා දෙන්න. මේ ලබා දී password එක තමයි මෙන්න මෙතන confirm your password කියන තැනට ලබා දීලා transaction password එක විදිහට ඉලක්කම් 6ක code එකක් ලබා දෙන්න. හොඳට මතක හිටින code එක. මේ code එක අත්‍යවශ්‍ය වෙනවා ඔයාලට මේකේ ඉස්සරහට withdrawal ලබා ගනිද්දී. ඉතින් මෙතන ඔයාලට කෝඩ් එකක් ඇවිල්ලා තියාලෝනේ මගේ link එකෙන් ආවොත් එහෙම නැත්නම් ඔයාලා යාළුවෙක්ගේ refer code එකක් අනිවාර්යෙන් මෙතෙන් ඇතුළත් කරන්න. ඔයා එහෙම ඇතුළත් කරේ නැත්නම් යාළුවනේ ඔයාලට මේකෙන් ලැබෙන USDT 10ක මුදල ඔයාලට බෝනස් එක ඔයාලට මේකෙන් ලබා ගැනීම හැකියාවක් ලැබෙන්නේ. ඒකින්ද කාගේ හෝ refer code එක මෙතන අනිවාර්යෙන් ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාලා Telegram භාවිතා කරන ඔයාගේ phone number එක මෙන්න මෙතෙන් ඇතුළත් කරලා ඉවරලා මේ register now කියන බටන් එක press කර ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාගේ account එක සාර්ථකව නිර්මාණය වෙනවා. ඉතින් මට මේ වෙනකොට account එකක් තියෙන නිසා යාළුවනේ මම මෙතන මේ යට login in now කියන බටන් එක press කරලා මගේ account එකට log වෙන්නම් මේ විදිහට. ඉතින් account එක log වුණාට පස්සේ dashboard එක වලට මෙන්න මේ විදිහට බලා ගැනීම හැකියාවක් ලැබෙනවා යාළුවනේ මෙයාලගේ dashboard එක. ඉතින් අපි කතා කරමු මේකින් ඉතින් මම මේ dashboard එක පිළිබඳව විස්තර කරන්න යන්නේ නැහැ. මම මේ හැමදේම වීඩියෝ එක ඇතුළතදී පැහැදිලිව කතා කරන නිසා යාළුවෝ. ඉතින් මම මුලින්ම ඔයාලට මතක් කරා යාළුවනේ මේ සයිට් එකේ මුදල් උපයන්න නම් ඔයාලා අනිවාර්යෙන් ඩිපොසිට් එකක් කරන්න ඕනේ. ඉතින් ඔයාලට මේ සයිට් එකේ මුදල් උපයන්න නම් අවම වශයෙන් USDT 10ක් අවම වශයෙන් මේක ඩිපොසිට් කරන්න වෙනවා මේ සයිට් එකේ. ඉතින් මම මේ වෙනකොටත් ඒ ඩිපොසිට් එක කරලා තියෙන්නේ. මම මේකයි කියන්නේ මම මේ ගේන වීඩියෝස් මම live ඔයාලට මේ දේවල් කරලා තමයි ගේන්නේ. ඉතින් ඒක නිසා විශ්වාස කරන්න පුළුවන් අය රිස්ක් එකක් ගන්න පුළුවන් අය මේ වගේ වැඩ කරලා මුදල් උපයන්න. මොකද මම මේ දේවල් හරහා සාර්ථක වෙලා තියෙන නිසායි මම මේ දේ බය නැතුව ඔයාලට ගේන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මී කියන ඔප්ෂන් එකක්. ඉතින් ඒකට පොඩ්ඩක් අපි යන්. ඉතින් ඔයාලට මෙන්න මෙතන උඩ බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයාලට ලැබෙන රෙජිස්ටර් බෝනස් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙයි.
ඉතින් ඊට පස්සේ මගේ බැලන්ස් එක USD 20ක් විදිහට තියෙන මම USD 10ක් මේ සයිට් එකේ ඩිපොසිට් කරලා තියෙන නිසා ඉතින් මම ඔයාලට ලයිව් මේක ඩිපොසිට් කරන්න තමයි හිතාගෙන හිටියේ. නමුත් මම සයිට් එක ආපු ගමන් නිසා මම මේක ඩිපොසිට් එක කරා. ඉතින් මම ඔයාලට කියන්නම් කොහොමද මේ ඩිපොසිට් එක කරන්න කියලා. ඉතින් නැවතත් මතක් කරන රිස්ක් එකක් ගන්න පුළුවන් කෙනෙක් මම මේ කියන විදිහට වැඩ කරන්නේ. ඉතින් මම මේ රිස්ක් එක අරගෙන තමයි මේ ඩිපොසිට් එක කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු හෝම් එකට ගිහින් යාළුවනේ කොහොමද මේ ඩිපොසිට් එක කරන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන රීචාර්ජ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේක ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් මෙහෙම ප්‍රෙස් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එයාලගේ මෙතන QR කෝඩ් එක වගේම එයාලා ඩිපොසිට් කරන්න ඕනේ අවශ්‍ය ඇඩ්‍රස් එක මෙන්න මෙතන අපිට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන මේ කොපි කියන බටන් එක ප්‍රෙස් කරලා මේ ඇඩ්‍රස් එකෙන් පේමන්ට් එක කරනවා නම් ඩිපොසිට් එක කරනවා නම් ඔයාලට මේ කොපි කියන බටන් එක ප්‍රෙස් කරලා කොපි කරලා ඔයාගේ ඕනම TRC20 USD wallet එකකින් මේ ඩිපොසිට් එක කිරීමේ හැකියාව තියෙන. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ QR කෝඩ් එක ස්කෑන් කරලා ඔයාගේ ඩිපොසිට් එක කරන්න. ඉතින් TRC20 Binance ඇතුළු ඕනිම wallet එකකින් මේ ඩිපොසිට් එක කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඩිපොසිට් එක කරලා ඉවරලා යාළුවනේ ඔයාලා මේ සබ්මිට් කියන බටන් එක ප්‍රෙස් කර ගන්න ඕනේ. මේ සබ්මිට් කියන බටන් එක ප්‍රෙස් කරපු ගමන්ම ඔයාගේ ඩිපොසිට් එක සාර්ථක මේ සයිට් එකට එනවා. ගොඩක් ඉක්මනට ඉන්ස්ටන්ට් විදියට ඒ ඩිපොසිට් එක සිද්ධ වෙනවා යාළුවනේ. ඉතින් ඔයාලට මේ සම්බන්ධයෙන් මේ ඩිපොසිට් කිරීම සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් පහළ මගේ Telegram, WhatsApp, Twitter මේ හැම එකකම ලින්ක්ස් ඔයාලට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ හරහා ඒ වගේ ගැටලුව මට යොමු කරොත් එහෙනම් මම ඔයාලට අනිවාර්යෙන්ම උදව් කරනවා. ඒකින්ද ඔයාලා මේ කොයි ක්‍රමයක භාවිතා කරලා හරි ඔයාලගේ ඩිපොසිට් එක මුලින්ම කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ තමයි ඔයාලට මේ සයිට් එක හරහා මුදල් උපයා ගැනීම හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔයාලට මම පෙන්නනවා යාළුවනේ මේ සයිට් එකේ අපිට ලබා දීලා තියෙන පැකේජස් පිළිබඳව විස්තර ටික මම දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලා ඩෑෂ්බෝඩ් එකට ඇවිල්ලා ඔයාලට මෙතන මේ VIP කියන ඔප්ෂන් එකට යන්න ඕනේ. ඉතින් VIP කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කරන්ට් ස්ටේටස් එක විදියට මගේ මෙන්න මේ පළවෙනි පැකේජ් එක ඇක්ටිව් වෙලා තියෙනවා. ඉතින් මේ පැකේජ් එක USD 20ක් කරනවා. ඉතින් ඔයාලට USD 10ක් ඩිපොසිට් කරලා USD 20ක් හදාගෙන මේ පැකේජ් එක ඊට පස්සේ ඔටෝමැටිකලි ඇක්ටිව් වෙනවා USD 10ක් මකට ඩිපොසිට් කරොත් එහෙම. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේලගේ දෙවෙනි ප්ලෑන් එක විදියට VIP 2 එක විදියට USD 50 පැකේජ් එක තියෙනවා. USD 40ක් ඩිපොසිට් කරොත් දවසට ඔයාලට USD 5 ගාන මේකෙන් විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම යාළුවනේ ඔයාලට VIP 3 ප්ලෑන් එක විදියට බලා ගන්නකොට USD 150 ප්ලෑන් එක USD 140ක් ඔයාලා මේ සයිට් එක ඩිපොසිට් කරොත් එහෙම ඔයාලට දවසට USD 18 ගාන විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දවස් 10ක් මේ සයිට් එක තිබුවොත් එහෙම ඔයාලට USD 180ක් ලැබිලි ඉවරයි. ඒ කියන්නේ ඔයාලට මේක රිස්ක් එක ගොඩක් අඩුයි. ඉතින් ඒ රිස්ක් එක අඩුවෙන් හරි ගන්න පුළුවන් කට්ටිය විතරක් මේකේ වැඩ කරන්න. ඉතින් ඊට පස්සේ VIP 4 එක තියෙනවා USD 500 ඒ වගේම VIP 5 USD 1500 USD 3000 USD 6000 12000 වගේ ලොකු පැකේජස් මේ සයිට් එකේ බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරන මෙන්න මේ පළවෙනි ප්ලෑන් තුනෙන් එකක් ඔයාලා බයි කරනවා නම් බයි කරන්න. එතනින් එහාට යන්න එපා. ඉතින් මේක තමයි මේ සයිට් එකේ මුදල් උපයන්න තියෙන හොඳම ප්ලෑන් තුන විදිහට දන්නේ. කියන්න පුළුවන් හඳුන්වන්න පුළුවන්. ඒක නිසා ඔයාලා මේ තුනෙන් එකක් බයි කරන්න. ඉතින් මම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට පැහැදිලිව පෙන්නනවා මේ USD 10ක් ඩිපොසිට් කරලා USD 20ක් හදාගෙන මේ පැකේජ් එක තමයි මම ඇක්ටිව් කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ විදිහට පැකේජ් එකක් ඇක්ටිව් කරගත්තට පස්සේ කොහොමද මේකෙන් අපිට මුදල් උපයන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ මෙහෙම හෝම් එකට ආවට පස්සේ ඔයාලට මෙතන ඔයාලගේ ඇක්ටිව් කරපු VIP එක මේ විදිහට අන්ලොක් වෙලා ඇති. අනිත් ඒවා ඔක්කොම ලොක් වෙලා ඇති. ඉතින් ඔයාලා VIP 2 අන්ලොක් වුණා කරගත්තා නම් ඔයාලට මෙන්න මේක අන්ලොක් කරලා මේ ඔක්කොම ලොක් කරලා තියෙයි. ඉතින් මම VIP 1 තමයි මේ වෙනකොට අන්ලොක් කරගෙන තියෙන්නේ. VIP 1 පැකේජ් එක තමයි මම ඇක්ටිව් කරලා තියෙන්නේ. ඉතින් මම මේක ප්‍රෙස් කරගන්නම් මේ විදිහට. ඉතින් මෙහෙම ප්‍රෙස් කරාට පස්සේ මට ලැබිලා තියෙන ටාස්ක් ටික මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින් අපිට තියෙන්නේ මේ ටාස්ක් ටික විනාඩියක් යන්නේ නැහැ යාළුවනේ අපිට කරගන්න. ඔයාලට තියෙන්නේ මෙන්න විදිහට ප්‍රෙස් කරලා ඊට පස්සේ මෙතන සබ්මිට් කියන බටන් එක මේ විදිහට ප්‍රෙස් කරගන්න ඕනේ. ඉතින් ඔය විදිහට ප්‍රෙස් කරලා නැවත වතාවක් ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ ඊටු ටාස්ක් ටිකත් කරගන්න තියෙන්නේ. ඉතින් මම මේ ටාස්ක් ටිකත් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලට මේ වීඩියෝ එක ඇතුළතම ඉක්මනට කරලා පෙන්නන්නම්. ඉතින් ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ යාළුවනේ. ඔයාලට විනාඩියක්වත් යන්නේ නැහැ. තප්පර 30ක් වගේ ඇතුළත ඔයාලට මෙන්න මේ ටාස්ක් ටික කරලා ඉවර කරගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් තප්පර 30ක්වත් මට ගියේ නැහැ. ඔයාලට මම ලයිව් තමයි මේක කරලා පෙන්නුවේ. ඉතින් මගේ ටාස්ක් කරපු ටාස්ක් ටික ඉවරයි. ටාස්ක් 5යි මට දවසට තියෙන්නේ. ඉතින් ටාස්ක් 5 කරලා ඉවරයි මට. ඉතින් අපි මෙයාලා මේ ප්‍රධාන වශයෙන් අපිට මුදල් උපයන්න ලබා දීලා තියෙන්නේ අපි මේ විදිහට VIP පැකේජ් එක ඇක්ටිව් කරගෙන ඒ පැකේජ් එකෙන් මෙන්න මේ විදිහට යාළුවනේ දවසට ඔයගේ ටාස්ක් 5ක් කරලා තප්පර 30ක් වගේ භාවිතා කරලා ඒකෙන් අපිට මුදල් ලබා ගැනීම හැකියාව තමයි මෙයාලා ලබා දීලා තියෙන ප්‍රධාන වශයෙන්. ඉතින් ඊට අමතරව මෙයාලා තව ඔප්ෂන් එකක් අපිට ලබා දීලා තියෙනවා. ඔයාලට මෙතන ටීම් කියන ඔප්ෂන් එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මෙතන ගියාට පස්සේ ඔයාගේ රෙෆරල් ලින්ක් එක වගේම ඔයාගේ රෙෆරල් කෝඩ් එකත් මෙතන බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන යටින් මෙයාලා ඔයාලට රෙෆරල් ඉන්කම් එක ලැබෙන ආකාරය සඳහන් වෙලා තියෙනවා. ඉතින් ටීම් A ෆස්ට් ලෙවල් රෙෆරල් කෙනෙකුට 13%ක්, සෙකන්ඩ් ලෙවල් රෙෆරල් කෙනෙකුට 5%ක් වගේම තර්ඩ් ලෙවල් රෙෆරල් කෙනෙකුට ඔයාලට 2% වශයෙන් තමයි මෙයාලා රෙෆරල් කමිෂන් එක ලබා දෙන්නේ. ඉතින් හොඳ ඔප්ෂන් එකක්.
මේක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. ඔයාලට තියෙන යාළුවනේ මෙන්න මේ උඩ තියෙන වාගේ රෙෆරල් ලින්ක් එකයි රෙෆරල් කෝඩ් එකයි පුළුවන් තරම් යාළුවෝ අතර ෂෙයා කරන්න. ඉතින් ඔයාලට Telegram WhatsApp ඔය ඕනම එක මේක ෂෙයා කරලා යාළුවෝ මේකට ගෙන්නගෙන ඒ යාළුවෝ මේ සයිට් එකේ පැකේජ් එක ඇක්ටිව් කරොත් අන්න ඒ ඇක්ටිව් කරපු පැකේජ් එක වෙනුවෙන් තමයි මෙන්න මේ දක්වා රෙෆරල් ලෙවල් 3කට මෙයාලා ගේම් කටයුතු කරනවා. ඉතින් කැමති කෙනෙක් මේක කරගන්න මේ හරහා ලොකු ඉන්කම් එකක් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ ඔයාලා පුළුවන් මේ වීඩියෝ එකේ ලින්ක් එකත් එක්ක ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරලා වැඩි යාළුවෝ පිරිසක් මේකට ගෙන්න ගන්න. මොකද මේක ෂෙයා කරාට පස්සේ යාළුවට මේ සයිට් එක පිළිබඳව හැමදේම දැනගෙන ඔයාගේ ලින්ක් එක හරහා ආවිල්ලා මේක වැඩ කටයුතු කරලා ඔයාලට ලොකු ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙක් ඒ ක්‍රමය භාවිතා කරන්න කියන එක මතක් කරනවා. ඉතින් ඔන්න ඔය ක්‍රම දෙකට තමයි යාළුවනේ ප්‍රධාන වශයෙන් මෙයාලා අපිට මේකේ මුදල් උපයා ගැනීමේ හැකියාව ලබා දීලා තියෙන්නේ. හරි ඉතින් දැන් අපි බලමු යාළුවෝ ගත්තේ ඉතින් ඔයාලට පුළුවන් ඉතින් It's 2052. ඉතින් ඔයාලා මෙතන withdrawal කියලා ඔප්ෂන් එකක් බලාගෙන ඉන්න එක ප්‍රෙස් කරගන්න මෙහෙම. ඉතින් මේක මෙහෙම ප්‍රෙස් කරාට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සරවම නම් ඔයාලා මේ withdraw කරන්න එන්නේ please add your withdrawal method කියන මෙන්න මේ තැනකට ඔයාලා එයි. ඉතින් ඔයාලා මේ submit කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඔයාලට add withdrawal method කියන ඔප්ෂන් එකක් එයි. ඉතින් මේක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් USDT TRC20 ඇඩ්‍රස් එකක් මෙයාලා මෙතෙන් ලබා දෙනවා. ඉතින් Binance ඇතුළුව ඔයාලට පුළුවන් ඕනම TRC20 USDT ඇඩ්‍රස් එකක් මෙන්න මෙතෙන් ලබා දීලා ඔයාලට මතක තියාගන්න ඔයාලා transaction password එක ලබා දුන්නා මුලින්ම register වෙද්දී අන්නේ password එක මෙන්න මෙතෙන්ට ලබා දීලා ඉවරලා මෙන්න මේ submit කියන බටන් එක press කර ගන්න ඕනේ. ඉතින් මම මේ details ටික මේකට ඇතුළත් කරලා මේ submit කියන බටන් එක press කර ගන්නවා. ඉතින් මම මේකට ලබා දෙන්නේ මගේ Binance එකේ හරිද යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ submit කියන බටන් එක press කරපුවම මම ඔයාගේ address එක මේ විදිහට මෙතනින් add වෙනවා. ඉතින් ඊට පස්සේ මෙතන මේ ඊතලේ press කරලා අපි back වෙන්න ඕනේ. ඉතින් එහෙම back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ ඔයා අර task කරලා ලබාගත් ඔයාගේ VIP එක අනුව ලබාගත් මුදල මෙතන මේ විදිහට ලැබිලා තියෙනවා. ඉතින් මම VIP 1 එක තෝරගත්තේ. ඉතින් මට 1.2 ඒ කියන්නේ 1.2ක ප්‍රමාණයක් withdraw කරගෙන හැකියාවක් තියෙන USDT. ඉතින් මෙන්න මෙතෙන්ට යාළුවනේ USDT 2ක් කියලා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් payment password එක ඔයාලට මතක ඇති. ඔයාලා අර register වෙද්දී ලබා දීපු කලින් ලබා දීපු transaction password එක මෙන්න මෙතෙන්ට ලබා දීලා select withdrawal method කියන මෙන්න මේ ඊතලේ press කර ගන්න ඕනේ. ඉතින් මේක press කරගත්ත පස්සේ ඔයාලා add කරගත්ත withdrawal address එක මෙන්න මෙතන මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒක විදිහට press කරගන්න. press කරගෙන මේ details ටික හරියට මෙතනත් කරලා මේ submit කියන බටන් එක press කරගන්න ඕනේ. ඉතින් මම මේ details ටික අතුලත් කරගෙන මම USDT 1.2ක් දැන් withdraw කරගන්නවා යාළුවනේ මේ විදිහට. ඉතින් withdrawal successful කියලා මට message එකක් ආවා යාළුවනේ. ඉතින් මේක අපි repeat කරලා පොඩ්ඩක් බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මෙතන තියෙන මෙන්න මේ balance එක බිඳුවක් විදිහට අඩු වෙලා තියෙනවා. ඉතින් මගේ withdrawal එක send වුණා කියලා තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලා පොඩ්ඩක් පහළට ආවොත් එහෙනම් මෙයාලගේ මේ හැම විස්තරයක්ම ගොඩක් පැහැදිලිව මෙතන මෙයාලා සඳහන් කරලා තියෙනවා මේ withdrawal option එකට යටින්. ඉතින් minimum withdrawal amount එක කීයද ඒකේ ඒ හැම විස්තරයක්ම මෙතන ඔයාලට සඳහන් කරලා තියෙනවා. ඉතින් withdrawal limit එක minimum USDT 1යි තියෙන්නේ. ඉතින් VIP 1 plan එක USDT 1.2ක් withdraw කරගන්න පුළුවන්. ඉතින් USDT විස්තර plan එකෙන් ලැබෙන ප්‍රතිඵල මේ හැම විස්තරයක්ම මෙතන ඔයාලට මේ විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම Binance එකට ගත්ත මේ withdrawal එක මට ආවද කියලා බලන්න. මම දැන් යන්නම් මගේ Binance account එකට. හරියටම ඉතින් මම දැන් ඉන්නේ මගේ Binance account එකේ. ඉතින් මම මෙතන wallet කියන option එකට යන්නම් මේ විදිහට. ඉතින් ගිහින් ඉවරලා මම මෙතන මේ history එකට යනවා මෙහෙම. ඉතින් history එකට ගියාට පස්සේ යාළුවෝ ඔයාලට බලා ගන්න පුළුවන් උඩම මට දිනේ වේලාව සහිතව USDT 1.2ක් සාර්ථකව මේ විදිහට අවිල්ලා තියෙනවා. ඉතින් transaction detail එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් USDT 1.2ක් කිසිම ප්‍රිය එකක් නැතුව සාර්ථකව මගේ Binance account එකට අවිල්ලා තියෙනවා. දිනේ වේලාව සහිතව ඔයාලට මේ හැම විස්තරයක්ම බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සාර්ථක withdraw එක මේ විදිහට ආව යාළුවනේ. ඉතින් ඔයාලට USDT 10 දවස් 8ක් USDT 10 එකක්. ඉතින් ඊට පස්සේ ඔයාලට සම්පූර්ණ profit එක ලබා ගන්න තියෙන්නේ. සති දෙකක් මේ site එක වැඩ කරත් ඔයාලට profit එකක් තමයි ලබා ගන්න තියෙන්නේ. ඒකයි මගේ risk එක ගොඩක් අඩුවෙන් මුදල් උපයන්න පුළුවන් මේ ක්‍රමය හරහා. ඉතින් මම මේක මේ වෙනකොටත් ලොකු ප්‍රමාණයකින් කරන නිසා මම මේක දන්නවා. ඉතින් ඒක නිසා ඔයාලත් ඒ risk එක අරගෙන මුදලක් උපයන්න කැමති නම් මේ වැඩේ කරන්න කියන එක මතක් කරනවා. හරි යාළුවනේ ඉතින් මම හිතනවා ඔයාලට site එක පිළිබඳව හැමදේම 100%ම දැන් පැහැදිලිද කියලා යාළුවනේ. ඉතින් ඒක නිසා මම වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නම්. ඉතින් ඔයා තාමත් SL Pancha අපිත් එක්ක එකතු වෙච්ච නැති කෙනෙක් නම් ඔයා අද නම් අපේ වීඩියෝ එක බලන්නේ අන්තර්ජාලය මුදලන්ට ආසාවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන අතපට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක all දාලා තියාගන්න. එතකොට මම දාන මේ වගේ අලුත්ම වීඩියෝ notification එක මාර්ගෙ මුලින්ම ඔයාලකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලට මේ වීඩියෝ එකෙන් දෙයක් ලැබුණා නම් අනිවාර්යෙන් වීඩියෝ like එකක් දාලා මේ තරතුරු දන්තිය ඔයගලන්ට දැනගන්න මතක ඇති වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එකෙන් හිතන අදහස් වලට ඇතුණු කරලා හැමදේම පහළ comment section එකේ comment කරන්න මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්න යාළුවනේ ඉක්මනට තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.